ආදරණීය සහෝදර සහෝදරියනි, යේසුස් වහන්සේගේ නාමයෙන් සුබ පැතුම්. ඔබ බියෙන් තොරවද සිටින්නේ? ඔබ සතුටින් නේද? ඒ ගැන පොඩ්ඩක් සිතන්න. ඔබ සෑම විටම බියෙන් තොරව සිටිය යුතුයි. ප්‍රීතියෙන් සිටිය යුතුයි. ස්වාමින් වහන්සේ සමග දිනපතා අපි කතා කරන්නේ මේ නිසයි. මොකද උන්වහන්සේත් සමග කතා කරන දරුවන්ට බිය ඇතුල් විය නොහැකි. ඉතින් ඉදිරියට කුමක් සිදුවේද? කෙසේ මේ දේවල් වෙයිද කියලා මෙහෙම ගැටලු තිබේ නම් යේසුස් වහන්සේ අප සමග සිටීමෙන් ඇති තේරුම කුමක්ද? මේ නිසයි මම කියන්නේ යේසුස් වහන්සේ සමග එකට ඇවිදීමේ අත්දැකීමට ඇතුළු වෙන්න. එවිට ඔබට ප්‍රීතියෙන් සිටීමට පුළුවන්. උන්වහන්සේ අපට දුන් පොරොන්දුව සහ මේ උපදෙස් බලන්න. ගීතාවලිය 121 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදයේ උන්වහන්සේ නුඹේ පාය සෙලවෙන්ට නොදිනසේක. නුඹ ආරක්ෂා කරන තැනන් වහන්සේ නොනිදනසේක. ස්වාමින් වහන්සේ ඔබව ආරක්ෂා කරනවා. උන්වහන්සේ නොනිදන දෙවි කෙනෙක්. ඉතින් අපි හැමෝම සාමාන්‍යයෙන් රාත්‍රියේ නිදාගන්නේ නැද්ද? අපි විවේක ගන්නවා. අපේ ශරීරයට නිින්ද අවශ්‍යයි. නමුත් දෙවියන් වහන්සේ නිදාගන්නේ නැහැ. මේ නිසා කවුරු නිදාගෙන සිටියත් අවදිව සිටින කෙනා දෙවියන් වහන්සේ බව ඔබ දැනගත යුතුයි. ඒ නිසායි උන්වහන්සේ දෙවියන් වහන්සේ වෙන්නේ. උන්වහන්සේට රාත්‍රිය සහ දවාල දෙකම එකයි. නමුත් මිනිස් ශරීරය සඳහා විවේක ගැනීමට උන්වහන්සේ රාත්‍රිය නිර්මාණය කළා. ඉතින් සමහර අයට රාත්‍රියේ බොහෝ අනතුරු වලට මුහුණ දීමට සිදු වෙලා තියෙනවා. මේ නිසා බොහෝ අය රාත්‍රියේ අවදියෙන් සිටීමට උත්සාහ කරනවා. තමන්ගේ දරුවන්, තමන්ගේ දේපල ආරක්ෂා කර ගැනීමට. ඉතින් ඔබ මේ තේරුම් ගත යුතුයි. අපි නිදා සිටියත් උන්වහන්සේ අපව ආරක්ෂා කරන දෙවියන් වහන්සේ. මම දේව සේවය සඳහා නගරයට ගොස් සිටියා. තරුණයෙක් එහි ව්‍යාපාරයක් පවත්වාගෙන ගියා. ඔහුට විශාල කර්මාන්ත ශාලාවක් තිබුණා. බොහෝ භාණ්ඩ නිෂ්පාදනය කර විදේශ රටවලට යවන එක තමයි ඔහු කළේ. ඇත්තට මේ දෙවියන් වහන්සේගේ ආශිර්වාදයක්. දිනක් ස්වාමින් වහන්සේ ඔහුව අලුයම දෙකට අවදි කළා. සාමාන්‍යයෙන් මොහු අලුයම නැගිට දෙවියන් වහන්සේ සමග යාත්නා කරමින් ගමන් ගන්නා වූ සහෝදරයෙක්. නමුත් ස්වාමින් වහන්සේ අලුයම දෙකට ඔහු අවදි කළ බව ඔහුට වැටහුණා. ඉතින් මේ නිසා ස්වාමිනී මාව අද කලින් නැගිට්ටුවේ ඇයි කියලා උන්වහන්සේගෙන් ඇහුවා. මේ මොහොතේ ඔහුට ස්වාමින් වහන්සේ ඔහුගේ කර්මාන්ත ශාලාවට යන ලෙස පෙළඹවීමක් ගෙනාවා. ඉතින් ශුද්ධාත්මයන් වහන්සේ සමග ගමන් ගන්නා වූ මේ සහෝදරයාට මේ පණිවිඩය පැහැදිලිව ඇසුණා. මේ දෙවියන් වහන්සේගෙන් ආ පණිවිඩයක් බව ඔහු දන්න නිසා මෝටර් රථයේ නැගී කර්මාන්ත ශාලාවට ගියා. ගේට්ටුවේ සිටපු ආරක්ෂක නිලධාරියා කල්පනා කරනවා කර්මාන්ත ශාලා හිමිකරු මේ අලුයම පැමිණියේ ඇයි කියා. ඉතින් මේ නිසා ඔහු කිව්වා දොර අරින්න. මට ඇතුළට යන්න ඕනේ. ඔහු කර්මාන්ත ශාලාව දිහා බලා කල්පනා කරා ස්වාමින් වහන්සේ මට කර්මාන්ත ශාලාවට එන්න කිව්වා. යම් ගැටලුවක් මෙහි තිබිය යුතුයි. ඔහු සෑම දෙයක්ම පරීක්ෂා කර බලන විට එක් ස්ථානයකින් දුමක් නගිනවා ඔහු දැක්කා. ඔහු ළඟට ගොස් හොඳින් බලන විට එහි ගිනිගෙන තිබෙන විදුලි පරිපතයක් ඔහුට හමු වුණා. ඔහු යන වෙලාවේ තමයි ඒක දැවෙන්න පටන් ගත්තේ. ඔහු හරියටම નિયમિત වෙලාවට ආවා. ඒ නිසා ඒක නිවා දමා ගින්න නිවලා කර්මාන්ත ශාලාව බේරා ගත්තා. ඔහු ප්‍රමාද වුණා නම් මිලියන ගණනක් ඔහුට හිමි වෙන්න තිබුණා. ඒ නිසා තමයි ස්වාමින් වහන්සේ කියන්නේ ඔබ රක්ෂා කරන තැනැත්තා නිදාගන්නේ නැහැ කියලා. උන්වහන්සේ අපව පමණක් නෙවෙයි අපේ දේපල පවා උන්වහන්සේ ආරක්ෂා කරනවා. ස්වාමින් වහන්සේ යෝබ් සහ ඔහුගේ සියල්ල වටාත් වැටක් බැඳ තිබුණා. ඒ ශුද්ධ ලියවිල්ලේ පැහැදිලිව ලියා තිබෙනවා. ඔබ එය විශ්වාස කරනවා. විශ්වාස කරන්න මම ගමන් කරන විට මම බස් රථයේ, මෝටර රථයේ, දුම්රියෙන් හෝ ගුවන් යානයෙන් ගමන් කරන විට ස්වාමින් වහන්සේ මාව ආරක්ෂා කරනවා. ඔබ ඔබේ දරුවන් පාසලට යවන විට ස්වාමින් වහන්සේ මගේ දරුවන් ආරක්ෂා කරන බව මතක තබා ගන්න. ඔබේ දරුවන් ස්වාමින් වහන්සේට බාර දෙන්න. පිටතට ගියත් නිවසේදීත් යාඥා කරන්න. උන්වහන්සේට පුළුවන් අපිව ආරක්ෂා කර අපිට මඟ පෙන්වන්න. මට කිසිවෙකු අවශ්‍ය නැහැ. මට මගේ ආරක්ෂාව ඇති කියලා ඔබ ආඩම්බරයෙන් නම් සිතන්නේ ස්වාමින් වහන්සේ පසෙකට වී සිටි. නමුත් ඔබ ස්වාමින් වහන්සේට යටත් විය යුතුයි. දෙවියන් වහන්සේට සියල්ල බාර දී උන්වහන්සේට යටත් වෙන්න. දෙවියන් වහන්සේව විශ්වාස කරන්න. එවිට උන්වහන්සේ ඔබේ පාද සෙලවීමට ඉඩ දෙන්නේ නැහැ. දැන් හරි නේද ඉතින්? දැන් ස්වාමින් වහන්සේ දෙස බලා මෙසේ කියන්න. ස්වාමීනි, ඔබ වහන්සේ අපට බොහෝසේ ප්‍රේම කරන පියාණන් වහන්සේ නිසා ස්තුතියි. අපට කිසිදු අලාභයක්, හානියක්, අනතුරක් හෝ වසංගතයක් ඇතුළු නොවනසේ අප ආරක්ෂා කරන නිසා ස්තුතියි. ඔබේ දරුවන් ලෙස රාත්‍රියේ අවදිව සිට අපිව ආරක්ෂා කරන දෙවි පියාණනි, ඔබ වහන්සේට අනේක වාරක් ස්තුතියි. යේසුස් වහන්සේගේ නාමයෙන් ආමේන් ආමේන්.